මුළු කොබෙයෝ ගීත ගයනවා නිහඩියාව දැන් ඉමින් මැකිනවා දෙගිඩියාවකින් අපි දිනක් ලබනවා පත්තරවල විස්තරෝට ඇස්සරගෙන අපරේට අපි කියවනවා පිත්තලවල රත්කරගෙන දුක්කරදර පැක්කරගෙන දවස කිපනවා පත්තරවල විස්තරෝට ඇස්සරගෙන අපරේට අපි කියවනවා පිත්තලවල රත්කරගෙන දුක්කරදර පැක්කරගෙන දවස කිපනවා ගන්නේ කමක් ගන්නේ ලෙඩ මුල් පිටුවේ පුරවලා කෑම ජාති බීම ජාති මේ ජාති ඉස්තෙන් වලට රිංගලා ආර සීල් පිටම් සීල් මැසිල් සීල් අන්තිම පිටුවේ තෙරපිලා වීර පිටුන් මාරකියුම් මැත පිටුවෙන් රජ පුටුවලට වෙන් වේලා because